ආයුබෝවන්, සුබ දවසක් ඔබ සියලු දෙනාට. ඉතින් අද අපි මේ දවල් දානය සකස්ට බුද්ධ පූජාව සකස් කරන ගමන් තමයි ඔබ මේ දකින්නේ. ඉතින් අද දවස පුරාම අපට දානය ලබා දෙන්නේ හඳපාන්ගොඩ පදිංචි දර්ශි විජේවර්ධන මහත්මිය විසින්. ඉතින් මෙම දානය දීමට ප්‍රධානම අරමුණ වන්නේ හඳපාන්ගොඩ පදිංචි වෙලා දැනට වසර 5කට පෙර මිය පරලොව යන්න යෙදුන ආදරණීය දර්ශි මිස්ගේ මෑණියන් වන විනීතා විජේවර්ධන ගුරු මෑණියන්ගේ වසර 5ක් පිරීම නිමිත්තෙන් තමයි අද අප වැඩිහිටි නිවාසයට මෙම දාන වේල පිළිගන්වනු ලබන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් අප වැඩිහිටි නිවාසය ආරම්භ කරපු කාලේ ඉඳලම මට මතකයි මෙම දාන වේල එම මෑණියන් විසින් අප වැඩිහිටි නිවාසයට ලබා දුන්නා. ඉතින් ඇත්තටම මේ කරගන්නා වූ පින් බලයෙන් දර්ශි මිස් සහ දර්ශි මිස්ගේ පවුලේ සැමටත් විනීතා විජේවර්ධන මහත්මියටත් මිය පරලොව යන්නට යෙදුන විනීතා විජේවර්ධන මහත්මියටත් මේ පින් අනුමෝදන් වේවා කියලා අප වැඩිහිටි නිවාසයේ සියලුම වැඩිහිටියන් විදියට ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.